අපිට කියනවා මීට 160ක් අටවෙනි ගානේ මීට 160ක් උස ගොඩ නැගිල්ලක මුදුනේ අයිනේ නම් තිරසන රාජක 45 කාණතව ප්‍රක්ෂේපණයක ලංචුවක් ගොඩ නැගිල්ල පාමුලේ නම් මීට 160කින් පතන වෙනවලු. එතකොට අපි අහනවා ප්‍රක්ෂේපණ ද්‍රවේ එක ප්‍රශ්නේ අහන්නේ. අපිට මීට 160ක් උසයි. තොර තිරසන රාජක 45 කෝණකින් ප්‍රක්ෂේපණය කරන්නේ. විවේගී යූ කියලා ගමුකෝ. එතකොට මේකේ ප්‍රොජෙක්ට් මොකද අපි සමජය කියන්නේ යූ කොස 45 තිරස් වෙන්නේ. කොස 45 කියන්නේ කවුද? ඉතල යූ එක මුල දෙක නේද? ඒ කියන්නේ මුල දෙකනේ. තිරස් සමජය කියන්නේ යූ සයින් 45. ඒ යූ එක මුල දෙකයි. එතකොට මේක මෙහෙම ගිහිල්ලා පොළවේ පත් වෙනවලු. පොළවේ ගොඩනැගිල්ල පාමුල ඉඳන් මීටර 160ක් දුරයි. එතකොට මම කරන්නේ මේකේ මුලින්ම තිරස් හතර දාලා ඉන්නේ. මේකේ මට ලේසි දෙනවා මෙහෙම තිරස් හතර සමාන යූ දාලා. තිරස් හතර මේ 160ක් යනවා. යූ කෙන් තිරස් ප්‍රයෝගය දර යූ කොස 45. ඒ කියන්නේ U එක මුල දෙක කාලයේ මුළු කාලය අපි කැපිටල් T කියලා ගමු. ඒකෙන් U T ගුණිතයට ගත හැකි 160යි මුල දෙකක් කියලා. ඊට පස්සේ අපි ඉහළ දිශාවට දානවා U T සමාන U T ධන භාගයට වර්ග. සමාන U T ධන භාගයට වර්ග. S කියන්නේ ගිහිල්ලා ආයි පොළොට එනවා. ඉතින් අපි ගොඩනැගිල්ල මුදුනේ ඉඳන් ඉහළට තියෙන විස්ථාපන තමයි ධන ගන්න අපි. ධන ඉහළට දැම්මේ. ඉතින් පටන් ගන්න තැන වල පල්ලෙහා නිසා රිනේක 160 ලියන්න ඉතලා ලිව්වේ අපි යූට ලියන්නේ කවුද සිරස් ප්‍රයෝගේ ඒක ධන මේ යූ එකට මුල දෙකයි යූ එකට මුල දෙක උඩ යූ එකට මුල දෙකයි කාලේ මුළු කාලේ ටි ධන භාගයයි ඒ කියන්නේ 10යි ටි වර්ගේ අපිට මෙන්න මෙතනින් යූ එකට මුල දෙකයි ටි කියන අගේට මෙතන අගේ ආච්ච කර තැවි ඒ කියන්නේ 160යි එනවා රිනේක 160 සමාන 160 රින 5යි ටි වර්ගේ මම පහයි ටී වර්ගයේ වම් පැත්තට ගත්තොත් ධන පහයි ටී වර්ගයේ සමානයි මේ 100ට මේකට ගත්තම 100ට වැඩි එකක් 320ක් වෙනවා. ඒක ටී වර්ගයේ සමානයි 360 බෙදෙනවා පහයි. 320 320 නෙමෙයි 320 බෙදෙනවා පහයි. 320 බෙදීම 5. ඒක 64ක් වෙනවා. ඒක ටී වර්ගයේ තප්පර 8යි. එහෙනම් මේකේ පියාසතර කාලය හෙවත් පොළවේ පත්තිමුණ කාලය තප්පර 8යි. එහෙනම් අපේ හරි ප්‍රශ්න මොකද්ද ප්‍රක්ෂේපණ ප්‍රයෝගය එහෙනම් ගන්න අපි සූත්‍රයකට දාමු අංක 1 කියමු 1ට ආදේශය තර U T සමානයි 100ටයි මූල 2 T තප්පර 8යි තර U වැඩි කිරීම 8 සමානයි 100ටයි මූල 2 තර U ලගේ 168 න් බෙදනවා තර මීටර 20යි මූල 2යි M S වෙන එක මූල 2 වෙනකොට 20 වැඩි කරනවා 1යි 4යි 1යි 4යි එතකොට 20 වැඩි කිරීම 1.4 1.4 28.2 2.8 ඉන්වෙස්ට් වෙන්නේ අනේ ප්‍රක්ෂේපණ ප්‍රයෝගයේ ඉන්නේ 20 මුල 2යි නැත්නම් 28.2 2.8 කරනවා තමයි උත්තරේ